وإن من شيعته لإبراهيم. තවද නියත වශයෙන්ම ඔහුගේ පිළිවෙතින් වූ කෙනෙකි ඉබ්‍රාහීම්. إذ جاء ربه بقلب سليم. සංසුන් හදවතින් ඔහු ඔහුගේ පරමාධිපති වෙත පැමිණි අවස්ථාව සිහිපත් කරනු. إذ قال لأبيه وقومه ماذا تعبدون. නුඹලා කුමක් නමදින්නෙහු දැයි ඔහු තම පියාට හා තම ජනයාට පැවසූ අවස්ථාව සිහිපත් කරනු. أئفكا آلهة دون الله تريدون. අල්ලාහ් හැර මවාගත් දෙවිවරුන් නුඹලා අපේක්ෂා කරන්නෙහුද? فما ظنكم برب العالمين. එසේනම් ලෝවැසියන්ගේ පරමාධිපති පිළිබඳ නුඹලාගේ අදහස කුමක්ද? فنظر නظرة في النجوم. එවිට ඔහු ඉබ්‍රාහීම් තාරකා දෙස අධීක්ෂණයෙන් බැලුවේය. فقال إني සකීම්. පසුව නියත වශයෙන්ම මම රෝගියෙකි යැයි ඔහු පැවසුවේය. فتولوا عنه مدبرين. ඉබ්‍රාහීම්ගේ සමූහයා වන ඔවුහු පිටුපාන්නන් ලෙසින් ඔහුගෙන් හැරී ගියෝය. فراغ إلى آلهتهم فقال ألا تأكلون. පසුව ඔහු ඔවුන්ගේ දෙවිවරුන් එනම් පිළිම වෙත හීන් සීරුවේ ගොස් නුඹලා අනුභව නොකරන්නෙහු දැයි විමසා සිටියේය. ما ලකුම් ලා තන්තිකූන්. නුඹලා කතා නොකර සිටීමට නුඹලාට කුමක් වීද? فراغ عليهم ضربا باليمين. පසුව ඔහු එනම් ඉබ්‍රාහීම් ඔවුන් එනම් පිළිම වෙත හීන් සීරුවේ ගොස් තම දකුණතින් පහරක් දුන්නේය. فأقبلوا إليه يزفون. එවිට ඔවුහු ඉබ්‍රාහීම්ගේ සමූහයා වෙත වේගයෙන් ගමන් ගනිමින් ඔහු ඉදිරියට ආවෝය. قال أتعبدون ما تنحتون. එවිට නුඹලා කැටයම් කළ දෑට නුඹලා ගැතිකම් කරන්නෙහු දැයි ඔහු ඉබ්‍රාහීම් විමසුවේය. والله خلقكم وما تعملون. තවද අල්ලාහ් නුඹලා සහ නුඹලා ඉදිකරන දෑ මවා ඇත්තේය. قالوا ابنوا له بنيانا فألقوه في الجحيم. ඔහු එනම් ඉබ්‍රාහීම් වෙනුවෙන් යම් ඉදිකිරීමක් තනා පසුව ඔහුව ගින්නෙහි හෙළනු යැයි ඔවුහු පැවසූහ. فأرادوا به كيدا فجعلناهم الأسفلين. එවිට ඔවුහු ඔහුට කුමන්ත්‍රණයක් කිරීමට අදහස් කළෝය. එහෙයින් අපි ඔවුන් පහත් වූවන් බවට පත් කළෙමු. وقال إني ذاهب إلى ربي سيهدين. නියත වශයෙන්ම මම මාගේ පරමාධිපති වෙත යන්නෙකු වෙමි. ඔහු මට මඟ පෙන්වනු ඇතැයි ඔහු පැවසුවේය. රබ්බි හබ් ලී මිනස් සාලිහීන්. මාගේ පරමාධිපති ආනනි, මාහට දැහැමියන් අතරින් කෙනෙකු පිරිනමනු යැයි ඉබ්‍රාහීම් පැවසුවේය. فبشرناه بغلام حليم. එවිට ඉවසිලිවන්ත දරුවෙකු පිළිබඳව අපි ඔහුට ශුභාරංචි දැන්වූයෙමු. فلما بلغ معه السعي قال يا بني إني أرى في المنام أني أذبحك فانظر ماذا ترى. ඔහු එනම් ඉබ්‍රාහීම් සමග වෙහෙසන වියට ඔහු ළඟා වූ කල්හි, අහෝ මාගේ පුතණුවනි, නියත වශයෙන්ම මම ඔබගේ ගෙල සිඳ දමන්නාක් මෙන් සිහිනයක් දුටුවෙමි. එහෙයින් ඒ ගැන ඔබ අදහස් කරනුයේ කුමක්දැයි බලනු. قال يا أبت افعل ما تؤمر ستجدني إن شاء الله من الصابرين. යැයි කීහ. අහෝ මාගේ පියාණනි, ඔබට අන කරනු ලබන දෑ ඔබ සිදු කරනු. අල්ලාහ්ගේ අභිමතය පරිදි ඔබ මා ඉවසිලිවන්තයින් අතරින් දැකගනු ඇතැයි ඔහු එනම් පුතු පැවසීය. فلما أسلما وتله للجبين. පසුව ඔවුන් දෙදෙනා. අල්ලාහ්ගේ අභිමතයට එකඟ වූ කල්හි ඉබ්‍රාහීම් ඔහු එනම් ඉස්මායිල් වන ඔහුව මුණින් අතට පෙරලා දැමීය. وَنَادَيْنَاهُ أَن يَا إِبْرَاهِيمُ. තවද අහෝ ඉබ්‍රාහීම් යැයි අපි ඔහු ඇමතුවෙමු. قَدْ صَدَّقْتَ الرُّؤْيَا إِنَّا كَذَلِكَ نَجْزِي الْمُحْسِنِينَ. සැබැවින්ම ඔබ සිහිනය සැබෑ කළෙහිය. නියත වශයෙන්ම අපි එලෙසය දැහැමියන්ට ප්‍රතිඵල පිරිනමනුයේ. إِنَّ هَذَا لَهُوَ الْبَلَاءُ الْمُبِينُ. නියත වශයෙන්ම පැහැදිලි පරීක්ෂාව මෙයමය. وَفَدَيْنَاهُ بِذِبْحٍ عَظِيمٍ. තවද මහත් වූ සත්ව කැපයක් අපි ඔහුට ඇප වශයෙන් පිරිනැමුවෙමු. وَتَرَكْنَا عَلَيْهِ فِي الْآخِرِينَ. තවද පසු පැමිණි පරපුර අතර ඔහු පැසසුම් ලබන්නට ඉඩ හැරියෙමු. සලාමුන් අලා ඉබ්‍රාහීම්. ඉබ්‍රාහීම් වෙත ශාන්තිය අත් වේවා. කදාලික නජ්සිල් මුහ්සිනීන්. අපි දැහැමියන්ට ප්‍රතිඵල පිරිනමනුයේ එලෙසය. ඉන්නහු මින් ඉබාදිනල් මුഅ්මිනීන්. නියත වශයෙන්ම ඔහු දේවත්වය විශ්වාස කරන අපගේ ගැත්තන් අතරින් විය. وَبَشَّرْنَاهُ بِإِسْحَاقَ نَبِيًّا مِنَ الصَّالِحِينَ. තවද අපි දැහැමියන් අතරින් වක්තෘවරයෙකු වශයෙන් ඉස්හාක් පිළිබඳව ඔහුට එනම් ඉබ්‍රාහීම්ට ශුභාරංචි දැන්වූයෙමු. وَبَارَكْنَا عَلَيْهِ وَعَلَى إِسْحَاقَ وَمِنْ ذُرِّيَّتِهِمَا مُحْسِنٌ وَظَالِمٌ لِنَفْسِهِ مُبِينٌ. තවද අපි ඔහු එනම් ඉබ්‍රාහීම් වෙත හා ඉස්හාක් වෙත අභිවෘද්ධිය ලබා දුනිමු. තවද ඔවුන් දෙදෙනාගේ පරපුරින් දැහැමි අයද ප්‍රකට ලෙස තමන්ටම අපරාධ කරගන්නා අයද විය. තවද අපි ඔහු එනම් ඉබ්‍රාහීම් වෙත හා ඉස්හාක් වෙත අභිවෘද්ධිය ලබා දුනිමු. තවද ඔවුන් දෙදෙනාගේ පරපුරින් දැහැමි අයද ප්‍රකට ලෙස තමන්ටම අපරාධ කරගන්නා අයද විය. وَلَقَدْ මනන්නා عَلَى මූසා වහාරූන්. තවද සැබැවින්ම අපි මූසා හා හාරූන් වෙත උපකාර කළෙමු. وَنَجَّيْنَاهُمَا وَقَوْمَهُمَا مِنَ الْكَرْبِ الْعَظِيمِ. තවද අපි ඔවුන් දෙදෙනා හා ඔවුන් දෙදෙනාගේ පිරිස මහත් වූ ව්‍යසනයෙන් මුදවා ගත්තෙමු. وَنَصَرْنَاهُمْ فَكَانُوا هُمُ الْغَالِبِينَ. තවද අපි ඔවුනට උදව් කළෙමු. එහෙයින් ඔවුහු ජය ලබන්නන් වූහ. وَآتَيْنَاهُمَا الْكِتَابَ الْمُسْتَبِينَ. තවද අපි ඔවුන් දෙදෙනාට පැහැදිලි ධර්ම ග්‍රන්ථය පිරිනැමුවෙමු. وَهَدَيْنَاهُمَا الصِّرَاطَ الْمُسْتَقِيمَ. තවද අපි ඍජු මාර්ගය වෙත ඔවුන් දෙදෙනාට මඟ පෙන්වූයෙමු. وَتَرَكْنَا عَلَيْهِمَا فِي الْآخِرِينَ. තවද පසු පැමිණි පරපුර අතර ඔවුන් දෙදෙනා පැසසුම් ලබන්නට ඉඩ හැරියෙමු. සලාමුන් අලා මූසා වහාරූන්. තවද මූසා හා හාරූන් වෙත ශාන්තිය අත් වේවා. ඉන්නා කදාලික නජ්සිල් මුහ්සිනීන්. නියත වශයෙන්ම දැහැමියන්ට ත්‍යාග පිරිනමනුයේ එලෙසය. ඉන්නහුමා මින් ඉබාදිනල් මුഅ්මිනීන්. නියත වශයෙන්ම ඔවුන් දෙදෙනා දේවත්වය විශ්වාස කරන අපගේ ගැත්තන් අතරින් වෙති. වඉන්න ඉල්යාස ලමිනල් මුර්සලීන්. තවද නියත වශයෙන්ම ඉල්යාස් ධර්ම දූතයින් අතරිනි. ඉذ قَالَ لِقَوْمِهِ أَلَا තත්තකූන්. නුඹලා බැතිමත් නොවන්නෙහු දැයි ඔහු තම ජනයාට පැවසූ අවස්ථාව සිහියට නගනු. අතදඋූන බഅලන් වතදරූන අහ්සන الْඛාලිකීන්. මැවුම් කරුවන්ගෙන් වඩාත් විශිෂ්ටයා අතහැර දමා නුඹලා බਅල් නම් වෙනත් දෙවියෙකුට ඇරයුම් කරන්නෙහුද?. الله ربكم ورب آبائكم الأولين. ඔහු නුඹලාගේ පරමාධිපති වූද නුඹලාගේ මුල් මුතුන් මිත්තන්ගේ පරමාධිපති වූ අල්ලාහ්ය. فكذبوه فإنهم لمحضرون. එහෙත් ඔව්හු ඔහු බොරු කළෝය. සැබැවින්ම ඔව්හු විනිශ්චය වෙත ඉදිරිපත් කරනු ලබන්නෝ වෙති. إلا عباد الله المخلصين. එහෙත් අල්ලාහ්ගේ අවංක ගැත්තන් හැර. وتركنا عليه في الآخرين. තවද පසු පැමිණි පරපුර අතර ඔහු පැසසුම් ලබන්නට ඉඩ හැරියෙමු. සලාමුන් අලා ඉල්යාසීන්. ඉල්යාසීන් වෙත ශාන්තිය අත් වේවා. ඉන්නා කදාලික නජ්සිල් මුහ්සිනීන්. නියත වශයෙන්ම අපි දැහැමියන්ට ප්‍රතිඵල පිරිනමනුයේ එලෙසය. ඉන්නහු මින් ඉබාදිනල් මුഅ්මිනීන්. නියත වශයෙන්ම ඔහු දේවත්වය විශ්වාස කරන අපගේ ගැත්තන් අතරින් විය. වඉන්න ලූතන් ලමිනල් මුර්සලීන්. තවද නියත වශයෙන්ම ලූත් ධර්ම දූතයින් අතරිනි. ඉذ නජ්ජයිනාහු වඅහ්ලහු අජ්මഈන්. ඔහු හා ඔහුගේ සෙසු සියලු නිවැසියන් මුදවාගත් අවස්ථාව සිහිපත් කරනු. ඉල්ලා අජූසන් ෆිල් ගාබිරීන්. ඉතිරි වූවන් අතර වූ මැහැල්ලියක් හැර. ثُම්ම දම්මර්නල් ආඛරීන්. පසුව අපි සෙස්සන් සහ මුලින්ම විනාශ කළෙමු. වඉන්නකුම් ලතමුර්රුන අලයිහිම් මුස්බිහීන්. තවද නියත වශයෙන්ම නුඹලා උදෑසනද ඔවුන්ගේ විනාශ කරනු ලැබූ වාසස්ථාන පසු කර ගමන් ගන්නෙහුය. වබිල්ලෛලි අෆලා තඅකිලූන්. රාත්‍රියෙහිද ගමන් ගන්නෙහුය. එහෙයින් නුඹලා වටහා නොගන්නෙහුද? වඉන්න යූනුස ලමිනල් මුර්සලීන්. තවද නියත වශයෙන්ම යූනුස් ධර්ම දූතයින් අතරිනි. ඉද් අබක ඉලල් ෆුල්කිල් මශ්හූන්. පටවන ලද නැව වෙත ඔහු පලා ගිය අවස්ථාව සිහියට නගනු. فساهم فكان من المدحضين. එවිට නැවෙහි සිටි අයවලුන් කුසපත් ඇද්දේය. එවිට ඔහු පරාජිතයින් අතරින් විය. فالتقمه الحوت وهو مليم. පසුව ඔහු දොස් නගනු ලැබූ තත්ත්වයේ මත්ස්‍යයා ඔහු ගිල දැමීය. فلولا أنه كان من المسبحين. නියත වශයෙන්ම ඔහු සුවිශුද්ධ කරන්නන් අතරින් කෙනෙකු නොවී නම්. ලලබිස ෆී බත්නිහි ඉලා යව්මි යුබ්අසූන්. ඔහු මළවුන් කෙරෙන් නැගිටුවනු ලබන දිනය දක්වා උගේ කුස තුළ රැඳෙන්නට තිබුණි.